හැමෝටම සුබ දවසක්. ඇක්සස් ටෙක්නොලොජි වලින් සාදරයෙන් පිළිගන්නවා. මේ වීඩියෝ එකෙන් මම අද ගෙනෙන්නේ GRBL controller ගැන. මේ සාමාන්‍යයෙන් GRBL control කියන්නේ මේ CNC machine එකක් කම්පියුටර් එකට සම්බන්ධතාවයේ ගොඩනගාගෙන ඉන්න software වලට GRBL controller කියන්නේ. ඒ වගේ සාමාන්‍යයෙන් ටිකක් හොඳ software එකක් තමයි මේ universal G code sender කියන software එක. ඒක ගැන තමයි මම අද මේ වීඩියෝ එකෙන් ගෙනෙන්නේ. හරි එහෙනම් අපි ඉදිරියට බලමු මේක කොහොමද කියලා. මුලින්ම Google එකේ මේ search කරන්න Universal G Code Center කියලා search කරන්න පුළුවන්. නැත්නම් GRBL Controller කියලා search කරලා ගන්න පුළුවන්. මේ Universal G Code Center software එක download කරද්දී මේ GitHub කියන සයිට් එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න. ඒක සාමාන්‍යයෙන් හොඳයි. තමන්ගේ ඔපරේටින් සිස්ටම් එක අනුව ඒකත් මේ අවශ්‍ය එක සිලෙක්ට් කරලා මේ ඩවුන්ලෝඩ් කරගන්න. මේ වගේ මේ ලින්ක් එක මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. Java එකේ ලින්ක් එකක් දාලා තියෙනවා. ඒතෙන් වලින් යන්න පුළුවන්. ඒක තමන්ට පහසුයි. ඊගාට තව software එකක් වුණේ Java කියන එක. ඒකත් open source software. මේ දෙකම open source software තියෙන්නේ. Java download කරගන්න. මේ Java software එක download කරගන්න මේ මෙතනින් ගිහිල්ලා මෙතනින් මේ තමන් කැමති operating system එක තියෙනවා. ඒ අනුව download කරගන්න. මෙතන 64 ද මේ එතකොට මේ Windows 64 ද Linux ද OS ද කියලා ගොඩාක් දේවල් අහන. මෙතනින් මේ වගේ 64 තමන්ගේ ඔපරේටින් සිස්ටම් එකට අදාළ එක ඩවුන්ලෝඩ් කරගන්න. ඔපරේටින් සිස්ටම් එක කිව්වම දන්නවා ඔයගොල්ලන් this PC වල right click එකක් කරලා properties වල තමයි ඔපරේටින් සිස්ටම් එක තියෙන්නේ. මෙන්න මේ ආකාරයට මේ මෙතන ඒට අදාළ එක තමයි අතනින් ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. මේ මෙතනින් මේක මම පෙන්නන්නම්. මම ඩවුන්ලෝඩ් කරගත්ත ෆෝල්ඩර්ස් දෙක මේ මෙතන තියෙනවා. මේ Java software එක මෙතන Universal G Code Center software එක UGS කියන්නේ මේක මේකයි. සාමාන්‍ය මේ software එක මේ වගේ විඤ්ඤාණ ෆයිල් එකකින් આવොත් මේක මේ right click කරලා extract file දීලා මේ සාමාන්‍ය folders විදිහට මේ connect මේ transfer කරගන්න පුළුවන්. ඒ වගේම මේ UGS GitHub කියන site එකෙන්ම ගන්නවා නම් වඩාත් හොඳයි. මොකද ඒක පහසුයි. මුලින්ම Java double click කරලා මේ computer එකට install කරගන්න. මම මේකත් install කරගෙන තියෙන්නේ. මේක සාමාන්‍යයෙන් computer install වුනේ නැත්නම් මෙතන start වල ගිහිල්ලා මේ බලන්න මේ හරියට මේ computer එකට install වෙලාද කියලා මේ command prompt එක click කරලා මෙතන මේ Java කියලා enter කරන්න. මේ ආකාරයට enter කරපුවම මේ වගේ මේ ගොඩක් වෙනනා විස්තරයක්. මෙහෙම આવොත් සාමාන්‍යයෙන් මේ Java install වෙලා තියෙන තමන්ගේ machine එකට. ඒ වගේම මෙතනත් කියන්න ඕනේ මෙතන මේ Universal G Code Sender එක සාමාන්‍ය software එකක් වගේම තමයි. install කිරීමක් කරන්න නෑ. මෙතන මේ වගේ file ටිකක් තියෙන. මෙතන bin කියන file එක double click කරලා open කරන්න. ඒකේ මෙතන මේ UGS platform කියන එකෙන් තමයි මේ double click කරලා open කරගෙන යන්න තියෙන්නේ. මේකේ shortcut එකක් desktop එකට දාගන්න. ඒකට පහසුයි. තව දෙයක් කියන්න ඕනේ මෙතන මේ Universal G Code Sender කියන software එක සාමාන්‍යයෙන් වෙන partition වල මේ open වුණේ නැත්නම් C එකට ඒ අදාළ folder ටික ඔක්කොම copy කරගෙන ඇවිල්ලා මේ C එකට දාලා මේ මෙතනින් double click කරලා open කරගන්න. මොකද සමහර machine වලට පොඩි වෙනස්කම් වෙන්න ඉඩ තියෙනවා. අන්න ඒක හන්දා C එකට copy කරලාම මේ open කරන්න. එතකොට ලේසි. සමහර partition වල open වෙන්නේ නැති වෙයි. ඒ ගැන ටිකක් මතක තියාගන්න. මේක සාමාන්‍ය software එකක් වගේම තමයි open source තියෙන්නේ. මේක සාමාන්‍යයෙන් වැඩ කරද්දී පහසුයි. XYZ X එහෙම හිට මෙහෙට මූව් කරගන්න හැම දෙයක්ම පෙන්නනවා. මෙතන තියෙන්නේ මේ software එකේ interface එක. මේක මට ඕන විදිහට මේ හදාගෙන ඉන්නේ. සාමාන්‍ය software එකක් වගේම තමයි මේ menu bar එකක් තියෙනවා. මෙතන තමයි මේ කනෙක්ට් කරන්න තියෙන්නේ. කියන්නේ
කම්පියුටරේත් CNC මැෂින් එකත් අතර කනෙක්ට් කරගන්න තියෙන මෙතන ෆයිල් ටයිප් එක තියෙනවා. මෙතන රීෆෙක්ස් කරගන්න පුළුවන්. මෙතන මේ කොම්පෝට් එක ඔයගොල්ලන් දන්නේ නැති තමන්ගේ මැෂින් එකට කනෙක්ට් කරලා තියෙන ඩිවයිස් මේක මේ සිලෙක්ට් කරගන්න ඕනේ මෙතනින්. මේක ඔටෝම එනවා. සමහර ඔටෝ වෙලාවට ඔටෝ ආවේ නැත්නම් මෙතන රීෆෙක්ස් කරලා තමන්ගේ මේ ඩිවයිස් එක කනෙක්ට් කරගන්න. ඒක ඔයගොල්ලන් දන්නේ නැති මේ කන්ට්‍රෝල් පැනල් වල ගිහිල්ලා ඩිවයිස් එන printers වල තමයි මේ තියෙන්නේ. තමන්ගේ Arduino board එකට අදාළව කොම්පෝට් එක මේක. හරි මෙතන තියෙන Arduino board එකේ මේ බෑන්ඩ් මේ රේට් එක මෙතන මේ ආකාරයටම තියන්න. සමහර මේකත් ඔටෝ තමයි ඉන්නේ. මෙතනින් ෆයිල් මේ ඕපන් කරගන්න මෙතනින් ගිහිල්ලා G code ෆයිල් කනෙක්ට් කරගන්න තියෙන්නේ මෙතනින්. ඒක තමයි ඇතුළත් කරගන්න මේ G code sender software එකට. මෙතනත් play button එක තියෙනවා. stop pause home මේ වගේ icon ටිකක් තියෙනවා. මෙතන ෆයිල් වල එලා ඕපන් කරගන්නත් පුළුවන් තමන්ට අවශ්‍ය G code ෆයිල් එක තියෙන තැන. මෙතනින් ලොකු දෙයක් කරන්න නැහැ. මේ ඔප්ෂන් ටිකෙන් සාමාන්‍ය විදිහටම තමයි තියෙන්නේ. මෙතන මේ edit වල තියෙනවා මේකේ පොඩ්ඩක් මේ ඉන්ටර්ෆේස් එකේ වෙනස් කරගන්න විදිය. මේ මෙතන පුළුවන් කලර්ස් එහෙම ඇතුළත් කරගන්න පුළුවන්. ෆොන්ට් ටයිප් එක වෙනස් කරගැනීම හැකියාව තියෙන ඒවා පොඩ්ඩක් මෙතනින් බලලා තමන්ට අවශ්‍ය වෙන විදිහට ඒක කරගන්න පුළුවන්. මෙතන මේ Windows වල ක්ලික් කරලා මෙතන මේ look and feel කියන එකේ මෙතන තමන් කැමති මේ ඉන්ටර්ෆේස් එක වෙනස් ගැනීම හැකියාව තියෙනවා. dark mode ද නැත්නම් light mode ද classic ද තමන්ට ඕන විදිහට ඒක වෙනස් කරලා මෙතන apply කරලා okay කරන්න. ඒවනම් ගොඩාක් වෙනස්කම් කරන්න දෙයක් නෑ. ඩිෆෝල්ට්ම තියාගත්තොත් පහසුයි. මොකද මේ අවශ්‍ය නෑ ඒවා වෙනස් කරන්න. මෙතන මේ Windows වලින් මේ තමන්ට අවශ්‍ය කරන මේ කොටස් ටික මේකට ඇතුළත් කරගන්න පුළුවන්. මේ මෙතනින් තමයි ගන්න තියෙන්නේ. මෙතන මේ වෙල්කම් පේජ් එකක් මේ වගේ දාගන්න පුළුවන්. මෙහෙම මේක එදාට කරපු මේ වැඩ කොටස් ටිකෙන් පෙන්නන්න මම මෙතන ඉන්ටර්නෙට් කනෙක්ට් කරලා මේකෙන් යන්න පුළුවන් වෙබ්සයිට් වලට. එහෙමත් මේ G code sender එකේ universal G code sender එකේ මෙතනින් මේ restart Windows දුන්නා මේ සම්පූර්ණ ඉන්ටර්ෆේස් එක වෙනස් වෙලා මුල තිබ්බ තත්ත්වයට එනවා. එතන අප්ඩේට් එහෙම නැත්නම් ඒවා නම් අවශ්‍ය නැහැ. ඒවා සාමාන්‍ය විදිහට තියෙන මෙතනින් මේවා මේ එහෙට මෙහෙට මේ මුහු කර ගැනීම හැකියාවක් තියෙන මේ software එක ඉතාමත්ම පහසුයි. මේ වගේ වෙනම පිටට දාලා වුණත් මේවා මේ තමන්ට ඕන විදිහට ඒවා බලා ගන්න පුළුවන්. මේ ආකාරයට ලොකු පුංචි කරලා මෙතන මේ visualize කියන එකේ මේකේ තමයි පෙන්වන්නේ තමන් කරන job එක. ඒ කියන්නේ මේ තමන්ගේ මේ CNC machine එකෙන් කරන වැඩේ මෙතන තමයි මේ පෙන්වන්නේ. මෙතනින් තමයි කනෙක්ට් කරන් තියෙන්නේ. මම ඉස්සරහ මේක කනෙක්ට් කරගන්නම් මෙහෙම. දැන් CNC machine එකත් එක්ක මේ කනෙක්ට් වෙලා තියෙන්නේ මේවා. ඕනම මේ G code ෆයිල් එක මේකට ඇතුළත් කරලා වැඩක් කරගැනීමේ හැකියාව දෙනවා. මේ මෙතන තියෙනවා මේ මැෂින් එක හැම වෙලාවෙම 0 කරගන්න වැඩක් කරන්න ඉස්සලා මෙතන මේ ඔප්ෂන් ටික මෙතන තියෙනවා. රීසෙට් කරන්න පුළුවන්, හෝම් යන්න පුළුවන්, මෙතන අන්ලොක් ඒවා තියෙනවා. එතකොට චෙක් මෝඩ් කරන්න පුළුවන්. මෙතන job controls වලින් තියෙන්නේ මේ Z axis මෙතන ප්ලස් මයිනස් උඩට පල්ලෙහාට ගන්න පුළුවන්. ඒ වගේම y එක ප්ලස් මයිනස් දෙපැත්තට මොහු කරන මේ බටන් දෙක මෙතන තියෙන්නේ. ඒ වගේම x එකේ අනරින දෙපැත්තට යන විදිහ මේ y එකයි x එකයි එක පැත්තකට ගෙනියන්න ඕන නම් මේ arrow key එකෙන් පුළුවන් එක මුල්ලකට ගෙනියන්න. මේ වගේ අනිත් මුල්ලට ඒ වගේ එහෙට මෙහෙට මොහු කර ගැනීම හැකියාව තියෙනවා. මේ setup size වලින් මේ මෙතන පෙන්වන්නේ මෙතන feed rate තියෙනවා. මේවා ටිකක් වෙනස් කරගන්න පුළුවන්. තමන්ගේ මැෂින් එක අනුව තමයි මේ මම දීලා තියෙන අගයන් දෙන්න එපා. ඒවා තමන්ගේ මැෂින් එක අනුව වෙනස් කරන්න. මොකද මේවා වෙනස් කර ගැනීම X ටික එහෙට මෙහෙට මොහු කර ගැනීම ඉතම පහසු. මොකද සෑහෙන වෙලාවක් යනවා නැත්නම් එහෙට මෙහෙට යන්න මේ feed rate අඩු වැඩි කරලා එහෙම දාගන්න step size එහෙම
වෙනස් කරගන්න පුළුවන්. මේ මෙතන තියෙනවා මේ මැෂින් එක මේ ෆීඩ් රේට් වල මේ මෙතනත් පෙන්නනවා. මෙතන ස්ප්ලින්ටර් අහනවා. මෙතන සාමාන්‍යයෙන් තමගේ මැෂින් එක ඩ්‍රිල් මැෂින් එකක් හරි කනෙක්ට් කරලා තියෙනවා නම් ඒකේ මේ ඇතුළත් කරගන්න පුළුවන්. මේ මෙතන ඒකේ මේ ස්පීඩ් එකෙන් පෙන්නන්නේ. මෙතන මේ ඇක්ස් ටික එහෙට මෙහෙට මුහු වේදී යන ප්‍රමාණවල මෙතන පෙන්නනවා. මෙතන තමයි වැදගත් මේ විසුවලයිස් එකෙන් මේකෙන් සාමාන්‍යයෙන් G කෝඩ් එකක් මේකට ඇතුළත් කරපුවම මේක තමන්ගේ වැඩේ වෙන විදිහ තමයි මෙතන මේ පෙන්නන්නේ. මෙතන කන්සෝල් එක කියන්නේ වෙනම කොටසක් මේක. මේක මේ GRBL setting ටික මෙතන ඇතුළත් වෙන්නේ. මෙතනින් වෙනස් කර ගැනීමේ හැකියාව තියෙනවා මේ settings. මේ command කියන තැන මේ ඩොලර් මාක් එක ටයිප් කරලා මේක ගැන මම වෙනම වීඩියෝ එකක් මේකට පස්සේ කරනවා. ඒක බලන්න. මෙතන තව G code tile කියලා මේ එකම වැඩෙන් කොටස් මේ එකම වැඩේ මේ එකම විදිහට මේ පෙන්නේ මේ කීපයක් කරන්න පුළුවන් හැකියාව තියෙන මේ අපි හිතමු මේ මොකක් හරි සර්කිට් එකක් ඩිසයින් කරනවා නම් ඒකෙන්ම ප්‍රමාණවල කීපයක් වැඩි කරලා කරන්න පුළුවන්. ඒකෙන් මේ වගේ දේවල් මේ වගේ software එකේ තියෙනවා. අපි මේකට ෆයිල් එකක් ඇඩ් කරලා බලමු. මෙතනින් තමයි ෆයිල් ඇඩ් කරන්න තියෙන්නේ. මෙතනින් මම ඩෙස්ක්ටොප් එකට යනවා. ඩෙස්ක්ටොප් එකේ මෙතන තමන්ගේ G code ෆයිල් එක පෙන්වුවේ නැත්නම් මෙතනින් ගිහිල්ලා මේ all ෆයිල් දෙන්න. එතකොට පෙන්නනවා G code ෆයිල් එකක්ම තියෙන හැම ෆයිල් එකක්ම තමන්ට අවශ්‍ය එක මේ ආකාරයට සිලෙක්ට් කරලා ඕපන් දෙන්න. එතකොට මේ මම හදාගත්ත G code ෆයිල් එක තමයි පෙන්වන්නේ. මේ mouse roller එකෙන් මේක පොඩ්ඩක් ලොකු පුංචි කරගැනීමේ හැකියාව තියෙනවා. මෙතන සෑහෙන්න හොඳයි. මෙතන මේ අවශ්‍ය මේ ඩොකියුමන්ට් එකේ දිග පළල ඒවා පෙන්වනවා. උස ප්‍රමාණය පෙන්වනවා. මේ Z අක්ෂය මෙතන මේ ඉස්සිලා තියෙන්නේ. මෙතන කියන්න ඕනේ මේ හැම වැඩක්ම කරන්න ඉස්සෙල්ලා මැෂින් එක මේ ආකාරයට මේ 0 පොයින්ට් එකට ගන්න. මේ මෙතෙන්ට මේ එන්නේ. එතකොට මේ 0 පොයින්ට් එකේ ඉඳන් තමයි හැම දෙයක්ම පටන් ගන්න. මෙතෙන්ට ෆයිල් එකක් ඇතුළත් කරව ගමන් 0 කරන්න. එතකොට මේ එතනින් තමයි වැඩ පටන් ගන්න. මේ තව දෙයක් මේ මෙතන කියන්න ඕනේ. මෙතන මේ සෙන්ඩ් ප්‍රොසෙසිං වල මෙතන මේ ෆයිල් එක කොච්චර ප්‍රමාණයක් මේකේ මේ ක්‍රියාත්මක වෙනවද, එතකොට ඩියුරේෂන් එක තමන්ගේ වැඩේ කොච්චර ටයිම් එකක් යනවද කියන මේ දේවල් මේ මෙතන පෙන්නනවා. මේකත් ඕනනම් බලා ගන්න පුළුවන්. මෙතන තව දෙයක් කියන්න මෙතන මේ මිලිමීටර් වලින් පුළුවන්, අඟල් වලින් පුළුවන්. එතන අඟල් වලට කනෙක්ට් කරගන්න පුළුවන්. මිලිමීටර් මේ දාගන්න පුළුවන්. ඒතකොට මේ සාමාන්‍ය අඟල් වලට දැම්මත් වේගින් මැෂින් එක හෙට මෙහෙට යනවා. විශේෂ දෙයක් කියන්න මෙතන මේ අපි මේ වෙනස් කරන මේ setting ටික මේ මෙතන මේ G code මේ setting මේ GRBL setting ටිකට අදාළ වෙන්නේ. මෙතන මේ මැෂින් එකේ X ටික විතරයි මොහු කරගන්න පුළුවන්. මේ setting ටිකක් වෙනස් කරගන්න දීලා තියෙන්නේ. මෙතන මේ දෙන ඒවාම තමයි විදිහට තමයි මේ අපි කරන මේ ඩොකියුමන්ට් එකේ වැඩ කරන්නේ. මේ setting අනුව තමයි මේක මේ ක්‍රියාත්මක වෙන්නේ. අනේ කියන එකක් මේ මතක තියාගන්න. මොකද නැත්නම් දෙක මාරු වුණොත් මේ මාරු කරගන්න එපා. මේ ප්‍රශ්නයක් එනවා. මේ දීලා තියෙන setting වලට තමයි මේක වැඩ කරන්නේ. හරි, එහෙනම් අපි මේක පොඩ්ඩක් ක්‍රියාත්මක කරලා බලමු. හරි, තව දෙයක් කියන්න. දැන් මේක සාමාන්‍යයෙන් වැඩ කරන්න ඉස්සරහ මෙතන මේ check mode දීලා බලන්න පුළුවන්. check mode දීලා මෙතන මේ play කරපුවාම මේ ආකාරයට මේක වැඩ කරන විදිය මේ පෙන්වන්නේ මේ මැෂින් එක. නැවත වාරයක් මෙතන ක්ලික් කරන්න පුළුවන්. ඒකට යනවා පෙන්වනවා. ඒක නැවතත් එකපාරක් ඔබපුවම එක රිලීස් වෙනවා. check mode එක. මේ ආකාරයට තමයි දැන් මේකේ කොටස් ටික නම් තියෙන, වෙන නම් විශේෂම දෙයක් නෑ. මේක මේ setting ටික හදන විදිහ මම තවත් වීඩියෝ එකකින් ගෙන්නම්. මොකද මේක වෙනම ටිකක් දිගට යන මාතෘකාවක් කියන ටිකක් කතා කරන්න ඕනේ. මේක වෙනම කොටස් වලින් image switch කියන තියෙනවා, home cycle enable ඒ වගේ දේවල් තියෙනවා. එතකොට මෙතන මේ වැඩ කරන කාලේ ඒ වගේ දේවල් මේ මෙතන බලා ගන්න පුළුවන්. හරි, එහෙනම් මගේ channel එක subscribe කරන්න, bell icon එක click කරන්න, share කරන්න.
මගේ මේ වගේ වීඩියෝ මේ ඉහළ කාඩ් එකෙත් මම දාලා තියෙන අවසාන end screen වලත් තියෙනවා යට description එකටත් වෙනත් වීඩියෝ ඇතුළත් කරලා තියෙනවා link ඒවත් බලන්න මගේ මේ channel එකේ tech videos තමයි වැඩි හරියක් තියෙන තාක්ෂණය සම්බන්ධ වීඩියෝ මේ ඒකට අදාළ videos ගොඩක් මේ description එකේ දාලා තියෙන ඒවා බලන්න සෑහෙන ප්‍රයෝජනවත් වෙයි හරි එහෙනම් තවත් වීඩියෝ එකකින් හම්බෙමු සුබ දවසක්